සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා හැමෝටම. අදත් ලස්සන පැකේජ් දෙකක් තියෙනවා. මේක මයික්‍රෝ ලිවියම්. ඒකෙත් මලකුයි කැකුලකුයි එක්ක තියෙන හොඳ නිරෝගී ගහක්. හොඳට මුල් තියෙනවා. ගහ පුංචි වුණාට හොඳට මෝරලා හොඳට කට් කරගන්න පුළුවන් විදිහේ ගහක්. කොහොමත් මයික්‍රෝ ලිවියම් හුඟක් ලොකු වෙන්නේ නැහැ. ගොඩක් නිරෝගී ගහක්. කඳ කපලා පැළ හදාගන්න පුළුවන් විදිහේ නිරෝගී ගහක් මයික්‍රෝ ලිවියම්. මෙයා රෝජා. රෝජා ගහත් මලකුත් කැකුලකුත් එක්ක තියෙන ගොඩාක් නිරෝගී ගහක්. ඒකෙත් බලන්නකො මුල් ටික. හොඳ මුල් පද්ධතියකුත් තියෙන නිරෝගී ගහක් රෝජා ගහත්. මෙයා කාවා. කාවා ගහත් එහෙමයි. හොඳට කඳ කපා ගන්න පුළුවන් නිරෝගී ගහක්. ඒකෙත් මල් දෙකක් කැකුලක් තියෙන ගොඩාක් නිරෝගී ගහක් කාවා ගහත්. ඒ පැකේජ් එකට කාවා ගහයි රෝජා ගහයි මයික්‍රෝ ලිවියම් ගහයි මේ ගස් තුනම තියෙනවා. මේ ගස් තුන එකක් රුපියල් 5000 ගානේ දෙන්න පුළුවන්. ගස් තුනම ගන්නව නම් ඊට වඩා අඩු කරලා දෙන්න පුළුවන්. තව මේගොල්ලන්ගෙම පොඩි පැළ කීපයක් තියෙනවා. මෙයා කාවා. ඒකත් හොඳ මුල් පද්ධතියක් තියෙන ගොඩාක් නිරෝගී පැළයක්. මෙයා රෝජා. ඒකත් එහෙමයි ගොඩාක් නිරෝගී පැළයක් රෝජාත් තියෙන්නේ. මෙයා මයික්‍රෝ ලිවියම්. ඒකත් ගොඩාක් නිරෝගී පැළයක් තියෙන්නේ. මේ පැළ තුනම මයික්‍රෝ ලිවියම්, රෝජා, කාවා ඒ පැළ තුනම 5500කට දෙන්න පුළුවන්. මේ ලොකු මව් ගස් තුන ඒකත් එකක් 5000 ගානේ වෙන්න දෙන්න පුළුවන්. ඉතින් මේ අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න 070 61 32 904 අංකයට. බොහොම ස්තුතියි. ලස්සන දවසක් හැමෝටම ප්‍රාර්ථනා කරනවා. ගිහිල්ලා එන්නම්.